ඔයාට සින්දු කියවීමේ හැකියාවක් තියනවාද? ඔයා ආසම කරන සින්දුවක් කැරකේ සින්දුවක් විදියට හදාගන්න. සින්දුවක වොයිස් එක අයින් කරලා මියුසික් එක ගන්න. මියුසික් එක අයින් කරලා වොයිස් එක විතරක් ගන්න. මේ හැමදේම බොහොම පහසුවෙන් කරගන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් ගැන තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. ඉතින් එහෙනම් අපි බලමු මොකක්ද මේ ඇප්ලිකේෂන් එක, කොහොමද මේකෙන් වැඩ කරන්නේ කියලා මේ ඉන්ට්‍රෝ එකෙන් පස්සේ. ඉතින් අපි ඇප්ලිකේෂන් එකක් ගැන කතා කරනවා නම් වැඩේ පටන් ගන්න Play Store එකෙන්. ඉතින් ඔයා MOISES කියලා සර්ච් එකක් දාගන්න ඕනි Play Store එකේ. මෙන්න මේ මම පේන ඇප්ලිකේෂන් එක. ඉතින් ඔයා මේක ඊට පස්සේ ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න ඔයාගේ ෆෝන් එකට. ඉතින් අපි මෙතනින් මේක ඕපන් කරගමු. ඔයා මුල් සැරේට මේ ඇප්ලිකේෂන් එක එනකොට මේ විදිහට පෙන්නන්නේ නැහැ. ඔයාට පර්මිෂන් එහෙම allow කරන්න දෙවි. ඉතින් මේ හැම දෙයක් ගැනම මම පොඩි වීඩියෝ එකක් මේ වීඩියෝ එක අන්තිමට දාන්නම් ඔයාට කොහොමද මේ ඇප්ලිකේෂන් එක සෙටප් කරගන්නේ කියලා. ඉතින් ඔයාට පුළුවන් මෙතනින් මෙන්න මේ ප්ලස් මාක් එක පේනවා ඇති. මෙතන ටච් කරලා ඉවරලා ඔයාට පුළුවන් මෙතෙන්ට ඔයා කැමති සින්දුවක් ඇඩ් කරගන්න. ඉතින් මම දැන්ට මෙතන සින්දුවක් දාගෙන තියෙන්නේ. නමුත් මට මේ සින්දුව වලට පෙන්වන්න විදියක් නැහැ. ඒ කියන්නේ සවුන්ඩ් එක දෙන්න විදියක් නැහැ. මොකද කොපිරයිට් ප්‍රශ්න එන්න පුළුවන් හින්දා. ඉතින් මම මේ විදිහට මේ සින්දුව සිලෙක්ට් කරගන්නවා. සින්දුව සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් උඩින්ම තියෙනවා වොයිස් එක, ඊළඟට තියෙනවා මේකේ ඩ්‍රම් එක, ඊළඟට තියෙනවා බේස් එක සහ අවසානයේ තියෙනවා මේකේ මියුසික් එක. ඉතින් ඔයාලට මේ සින්දුවේ වොයිස් එක අවශ්‍ය නැත්නම් මියුසික් එක විතරක් නම් ගන්න ඕනේ. මෙන්න මේ උඩ තියෙන බාර් එක මෙන්න මෙතෙන්ට කරගත්තට පස්සේ වොයිස් එක කට් වෙනවා. ඒතර මියුසික් එක විතරයි මේ සින්දුවේ ඉතුරු වෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට මේ සින්දුවේ වොයිස් එක විතරයි ඕනේ. මියුසික් එක අවශ්‍ය නැත්නම් ඔයාලට පුළුවන් මේ වොයිස් කියන එක වැඩි කරලා තියාගෙන මේකේ මියුසික් කියන ටික අයින් කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට මේ සින්දුව කැරකේ සින්දුවක් විදිහට එහෙම නැත්නම් ඔයාලට සින්දු කීමේ හැකියාවක් තියෙනවා නම් සින්දු කියන පුරුදු වෙන්න වගේ දේවල් වලට මේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. මෙතෙන්ට ඕනම සින්දුවක් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා වෙනස්කම් කරපු සින්දුව ඔයා සේව් කරගන්න විදිය බලමු. මෙන්න මෙතන ඉටි තුන ටච් කරලා ඉවරලා මෙන්න මෙතන එක්ස්පෝර්ට් කියන එකට දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් save to device කියලා තියෙනවා. ඒ වගේම යටින් share කියලා තියෙනවා. ඔයාලට එතනින් share කරගන්න පුළුවන්. මෙතනින් මෙන්න මේ save to device කියන එක දුන්නට පස්සේ මෙතනත් එනවා separated tracks කියලා එකක් එනවා, audio mix කියලා එකක් එනවා. මෙන්න මේ separated tracks කියන එකට තමයි ඔයා දෙන්න ඕනේ. ඊට පස්සේ මේකේ ෆෝමැට් එක තෝරගන්න. ඉතින් සාමාන්‍යයෙන් සින්දුවක නම් MP3 නෙන්නේ. ඉතින් මෙතන MP3 කියන එක තියලා ඔයා මෙන්න මේ save කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා මේ විදිහට voice අයින් කරලා හරි music එක අයින් කරලා හරි හදපු සින්දුව මෙන්න මේ විදිහට export වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි MOISES application එක ගැන මට කියන්න තියෙන්නේ. ඉතින් මම අර මුලින් සඳහන් කරා වගේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරාට පස්සේ කොහොමද සෙටප් කරගන්නේ, ඒ වගේම මේකට සින්දුවක් ඇඩ් කරද්දි කොයි වගේ දේවල් ටිකක්ද වෙන්නේ කියන එක මම මේ වීඩියෝ එක අවසානයේදී දාලා තියන්නම්. ඔයාලට පුළුවන් එතනින් ඒ ටික බලලි වෙලා ඒ විදිහට ඒක හදාගන්න. ඉතින් මම හිතනවා අද මේ අරන් ආපු ඇප්ලිකේෂන් එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඔයාලගේ සින්දු කියන්න ඉන්න අයට, සින්දු කියන අයට, සින්දු පුරුදු වෙන්න ඉන්න අයට, එක එක වීඩියෝස් හදන්න ඉන්න අයට ගොඩක් මේ ඇප්ලිකේෂන් එක ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මේ වගේම අලුත් වීඩියෝ බලන්න නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell එකේ හැපැත්තේ තියෙනවා එකත් ගහන්න. මගේ අනිත් social media links ටික තියෙනවා පල්ලෙහා. ඒවටත් එන්න, ඒවා follow කරන්න, like කරන්න, ඒවට set වෙන්න කියලා ආරාධනා කරන ගමන් මේ වීඩියෝ එකෙන් සමුගන්නවා අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හමු වෙන බලාපොරොත්තු වෙන්න. හැමෝම පරිස්සමෙන් ඉන්න. සියලු දෙනාටම සුබ දවසක්. ඉතින් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් ප්‍රොසෙස් එකේ ඉඳලා ඔයාලා කොහොමද සෙටප් කරගන්නේ කියලා දැන් බලමු. ඉතින් මේ විදිහට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් වෙන ගමන් තියෙන්නේ. අපි බලමු ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මුලින්ම ඕපන් කරද්දී අපිට මොන වගේද මේක පෙන්වන්නේ කියලා. දැන් මේ විදිහට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. අපි මෙතනින් මේක ඕපන් කරගමු. ඉතින් ඔයාලට මුලින්ම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන පල්ලෙහෙන් next කියලා තියෙනවා. ඔයාලට මේක next කරගන්න තියෙන්නේ. ඊළඟට get started කියන එක දෙන්න. දැන් ඔයා මෙතනින් ඔයාගේ Gmail account එකක් තෝරගන්න. එහෙම නැත්නම් Facebook එකෙන් login වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් account එකක් නැත්නම් account එකක් හදාන්න පුළුවන් මෙතනින්. මම ඉතින් මෙන්න මේ continue with email කියන එක දෙනවා.
ඊට පස්සේ ඔයාගේ account එක තෝරගන්නවා. ඊට පස්සේ මෙතනින් allow email updates කියන එකට දෙන්න. එහෙම නැත්නම් don't allow දෙන්නත් පුළුවන්. ඒ කියන්නේ මේ application එකේ update ගැන ඔයාලට දැනගන්න පුළුවන් එතකොට. ඊළඟට සින්දුවක් add කරගන්න ඔයාලට gallery එකට එන්න පුළුවන්. එහෙම නැත්නම් files app වලට එන්න පුළුවන්. එහෙම නැත්නම් cloud storage එකෙනුත් ඔයාලට මේක කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් files app වලට එන්න. මෙතනින් ඔයාගේ file එකේ තියෙන සින්දුවක් ඔයාලට පුළුවන් select කරලා දෙන්න. ඉතින් මම මේ වෙලාවේ සින්දුවක් මෙතනින් select කරගන්නවා. සින්දුව select කරාට පස්සේ මෙන්න මේ වගේ එකක් එයි. මෙතන submit කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ ෆයිල් එක අප්ලෝඩ් වෙන්න පටන් ගනීවි මේ ඇප්ලිකේෂන් එකට. ඊළඟට මෙතනින් got it කියන එක දෙන්න. දැන් ඔයාගේ සින්දුව process වෙන්න පටන් ගන්නවා. ඊළඟට සින්දුව මෙන්න මේ විදිහට loading වෙන්න පටන් ගන්නවා. දැන් ඔයාලට අවශ්‍ය විදිහට සින්දුවේ voice එක අයින් කරගන්න. එහෙම නැත්නම් සින්දුවේ music එක විතරක් අයින් කරගන්න. මේ විදිහට ඔයාලට කැමති විදිහකට සින්දුව හදා ගන්න පුළුවන්.